Huawei සමාගමේ පොපියුලර්ම ස්මාර්ට්ෆෝන් කැටගරි එකක් තමයි Huawei P ඒ වගේම Mate series වගේම Nova series එක කියන්නේ. විශේෂයෙන්ම ලංකාවේ වැඩියෙන්ම අලෙවි වෙච්ච ඩිවයිස් වලින් එකක් තමයි Huawei Nova 3i කියන කැටගරි එක. ඒ වගේම Nova 5T. ඉතින් කොහොම හරි 2020 Huawei සමාගමේ පළවෙනි Nova series එක විදිහට අපිට බලා ගන්න හම්බෙනවා. මෙන්න මේ Nova 7i කියන එක. විශේෂයෙන්ම දෙයක් මතක් කරන්න ඕනේ මේක globally release වුණේ Huawei P40 Lite කියලා. ඒ වගේම අපිට ලංකාවේ මිලදී ගන්න හම්බෙන්නේ ඒකම Nova 7i කියන එකෙන්. මේ දෙකම එකයි. ඒකෙන්ද ගොඩක් ලොකු කන්ෆියුස් එකක් තියාගන්න එපා. Nova 7i කියන්නේ Huawei P40 Lite කියන්නේ දෙකම එක ඩිවයිස් එකක්. ඉතින් අද අපි කතා කරමු මෙන්න මේ Nova 7i එක. මේ ලංකාවේ හැමෝම කතා කරන තරම් මේ ඩිවයිස් එක හොඳයිද? ඇත්තට මේ ගෙවන ගානට වටිනවද සහ මේකේ කැමරා සාම්පල් මොන වගේද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ Nova 7i device එක ඔයාලා මිලදී ගන්නකොට අපිට බලා ගන්න හම්බ වෙනවා SIM remover tool එක, ඒ වගේම silicon back cover එකක් වගේම USB type C cable එකක් සහ headset එකක් වගේම මේකට ඇවිල්ලා තියෙන මෙන්න මේ 40 watt super charger එක. ඔයාලට දෙයක් කියන්න ඕනේ මෙන්න මේ super charger එකෙන් විනාඩි 30ක් ඇතුළත මෙන්න මේ Nova 7i කියන device එක 70%ක් වෙනකන් charge කරන්න පුළුවන්. මේ වගේ price range එකකට තියෙන ෆාස්ට්ම බැටරි චාර්ජින් ටෙක්නොලොජි එක තියෙන්නේ මම දැනුවත්ව මෙන්න මේ Nova 7i එකේ. ඒ වගේ ඩිවයිස් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකට වඩා අඩු. මොකද මම පාවිච්චි කරන මේ 30 එකේ පවා බලා ගන්න හම්බෙන්නේ මෙන්න මේ චාර්ජින් ටෙක්නොලොජි එකමයි. ඒ කියන්නේ මේක අපිට බලා ගන්න හම්බෙන්නේ ෆ්ලැග්ෂිප් ලෙවල් චාර්ජින් ස්පීඩ් එකක්. ඒ වගේම තමයි ඩිවයිස් එක ගැන කතා කරොත් මට හම්බෙලා තියෙන්නේ මේකේ crush green කියන version එක. මේක ඔයාලට Sakura Pink වගේම midnight black version උත් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ අපිට 3.5mm headphone port එක තාමත් 2020 බලා ගන්න පුළුවන්. ඒක ගොඩක් හොඳ දෙයක්. ඒ වගේම තමයි මේකේ fingerprint එක place කරලා තියෙන්නේ මේ device එකේ side එකට. ඒ කියන්නේ මේක අපිට බලා ගන්න හම්බෙන්නේ side mounted fingerprint එකක්. මම ඇත්තටම in display වලටත් වැඩිය මෙන්න මේ වගේ side mounted වලට ගොඩක් ආසයි. මොකද device එක අතට ගන්නකොටම මේ device එක අපිට unlock කරගන්න පුළුවන්. ඒ වගේම power button එකක් තියෙන මේකේ බින්ද එක ගොඩක් ප්‍රයෝජනවත්. ඇත්තටම මම මේකට නම් හුරු වුණේ මීට කලින් පාවිච්චි කරපු Nova 5T කියන device එකෙන්. ඉතින් ඒක පාවිච්චි කරලා ගොඩක් හොඳ experience එකක් තිබෙන්න මට අන්න ඒකේ experience එකම මේකෙත් බලා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම Nova 5T එක සහ Nova 7i එක ගැන වීඩියෝ එකක් ඕනනම් පල්ලා කමෙන්ට් එකක් දාන්න. අපි මේ දෙකම එකපාර පාවිච්චි කරලා බලමු දෙකින් මොකද්ද හොඳ කියලා. ඒ වගේම මේකේ බෑක් එකේ තියෙන කැමරා setup එක මේ වෙනකොට තියෙන 2020 පොපියුලර්ම ෆ්ලැග්ෂිප් level කැමරා මොඩියුල් එකක්. ඒ කියන්නේ කැමරා හතරක් විදියට. ඒ වගේම තමයි මේකේ අපිට dual sim tray එකක් බලා ගන්න පුළුවන්. හයිබ්‍රිඩ් විදියට. ඒ කියන්නේ එකපාර SIM දෙකක් හරි නැත්නම් SIM එකක් හරි SD කාඩ් එකක් හරි විතරයි පාවිච්චි කරන්න හම්බෙන්නේ. හැබැයි මේකට ඔයාලා සාමාන්‍ය විදියට පාවිච්චි කරන micro SD කාඩ් එකක් නම් දාන්න බෑ. මේකට විශේෂයෙන්ම හදපු Huawei ලාගේ nano කාඩ් එකක් තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් මම හිතන්නේ නැහැ තාමත් ලංකාවේ ඒක මිලදී ගන්න හම්බෙයි කියලා. ඒ වගේම මේකේ ඩිසයින් එක ගැන කතා කරොත් මේකේ හැම පැත්තම ගොඩක් කර්ව් කරලා තියෙනවා. විශේෂයෙන්ම බෑක් එකේ තියෙන සම්පූර්ණයෙන්ම කර්ව් පැනල් එකක්. ස්ක්‍රීන් එක ගත්තත් අපිට කර්ව් වෙලා තියෙනවා. ඒකින්ද ගොඩක් අතට හොඳට ග්‍රිප් වෙනවා. ඒ වගේම මේක බැලුමට ග්ලාස් වලින් නිෂ්පාදනය කරලා තියෙනවා කියලා පෙනුනත් ඇත්තට මේක හදලා තින්නේ ප්ලාස්ටික් වලින්. ෆ්‍රේම් එකත් ප්ලාස්ටික්. හැබැයි මේ ෆ්‍රේම් එක ගොඩක් හොඳට ලං වෙලා බැලුවොත් අපිට මැට් ෆිනිෂ් එකක් බලා ගන්න පුළුවන්. මොකද සම්පූර්ණ ඩිසයින් එකම ග්ලොසි තිබ්බත් මේකේ ෆ්‍රේම් එක මැට් කරපු එක ගැන ගොඩක් සතුටු වෙනවා. මොකද යන්නේ මැට් ෆිනිෂ් එකකින්ද මේක අතින් ලිස්සලා යෑමේ ප්‍රවණතාවය ගොඩක් අඩු කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් අපිට ෆිසිකලි බලා ගන්න හම්බෙනකොට අපිට මේකේ ඩිස්ප්ලේ එක බලා ගන්න පුළුවන්. අඟල් 6.4ක full HD+ punch full view IPS LCD පැනල් එකක්. ඒ වගේම මේකේ 83.5ක screen to body ratio එකක් වගේම මේක resolution බලා ගන්න පුළුවන් 398ක්. මේ වගේ price range එකට ගොඩක් හොඳ ආගයක් ඒක. කොහොම වුණත් මේකේ තියෙන IPS display එකක් වුණාට මේකේ brightness සහ colors වගේම outdoor පාවිච්චි කරද්දී පවා අපිට ගොඩක් හොඳ ආලෝකයක් මෙන්න මේ IPS screen එක හරහා බලා ගන්න පුළුවන්. ඒ වගේම sharpness වගේම detail පවා ගොඩක් හොඳ ආගයක තියෙන හින්දා මේ වගේ price range එකට මේ වගේ screen එකක් දාපු එක ගැන ගොඩක් සතුටු වෙන්න ඕනේ. punch hole screen එකක් එක්ක. ඒ වගේම තමයි මේකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරොත් Huawei සමාගමේ mid range chipset එකක් වෙන kirin 810 octa core 7 nanometer processor එකක් තමයි මේකේ බලා ගන්න හම්බෙන්නේ.
විශේෂයෙන්ම මෙන්න මේ processor එකේ අපිට AI features ගොඩක් improve කරලා තියෙනවා. ඒ වගේම තමයි ගොඩක් හොඳට battery එක optimize කරලා තිනවා. වගේම මේක අපිට GPU turbo තියෙන හින්දා ගොඩක් හොඳට ගොඩක් පවර්ෆුල් විදියට අපිට ගේම් එකක් ප්ලේ කරන්න පුළුවන් කිසිම ලැග් වීමකින් තොරව. මම GPU turbo ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙතන උඩ ක්ලික් කරලා ඒ වීඩියෝ එකත් බලන්න. ඒ වගේම මේකේ 8GB RAM එකක් සහ 128GB ROM එකක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මෙන්න මේ Huawei Nova 7i එකේ කැමරා එක මොන වගේද කියලා. විශේෂයෙන්ම මේක අපිට කැමරා හතරක් බලා ගන්න පුළුවන්. පළවෙනි එක මෙගාපික්සල් 48ක මෙයින් කැමරා එකක්. මේක ඇත්තටම වයිඩ් ලෙන්ස් එකක් තියෙන්නේ. ඒ වගේම තවත් මෙගාපික්සල් 8ක අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් බලා ගන්න පුළුවන්. මේකෙදි නම් ඇත්තටම ගොඩක් හොඳ පර්ස්පෙක්ටිව් එකක් එනවා. සාමාන්‍ය වයිඩ් ලෙන්ස් එකටත් වඩා වැඩිය ඔයාලට මේ සාම්පල් දෙක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙගාපික්සල් දෙකක මැක්‍රෝ ලෙන්ස් එකක් තියෙනවා. ඉතින් මේකෙන් තමයි අපි ගොඩක් හොඳට දෙයකට ලං වෙලා ඉමේජ් එකක් කැප්චර් කරන්නේ පොඩි දේවල් පවා. ඒ වගේම තවත් මෙගාපික්සල් දෙකක ඩෙප්ත් සෙන්සර් එකක් බලා ගන්න පුළුවන්. මේක ගැන නම් ඔයාලා දන්නවා. මොකද ඉමේජ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක බොඳ වෙන්නේ මෙන්න මේ සෙන්සර් එක හරහා තමයි. ඉතින් ඒකට නම් අනිවාර්යෙන්ම ඔයාලගේ කැමරා ඇප් එකේ තියෙන පෝර්ට්‍රේට් මූඩ් එකට යන්න වෙනවා. ඉතින් මේ පෝර්ට්‍රේට් මූඩ් එකට ගියාට පස්සේ මෙන්න මේ සෙන්සර් එකෙන් තමයි ඔයා සහ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන දුර අඳුනගෙන ගොඩක් ලස්සන බොකේ ඉෆෙක්ට් එකක් කැප්චර් කරන්නේ මෙන්න මේ දෙයින් තමයි. ඉතින් මේ වලට බලා ගන්න හම්බෙන්නේ මේකේ ප්‍රයිමරි කැමරා සෙටප් එකෙන් කැප්චර් කරපු ඉමේජ් වල සාම්පල් ටික. ඒ වගේම මේක අපිට මෙගාපික්සල් 16ක selfie camera එකක් බලා ගන්න පුළුවන්. මේ selfie camera එකේ දැකපු විශේෂම කාරණාවක් තමයි ගොඩක් device වලට එන්නේ නැති selfie camera එකත් අපිට ගොඩක් හොඳ night mode එකක් බලා ගන්න පුළුවන් වීම. ඉතින් ඒකින්ද ගොඩක් low light වලදී පවා වගේ මූණේ තියෙන හැම detail එකක්ම capture කරගෙන ගොඩක් හොඳ night selfie එකක් capture කරන්න මෙන්න මේ 7i එකේ තියෙන selfie camera එකට හැකි වෙලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ Nova 7i එකේ අපිට latestම Android 10 වගේම EMUI 10 version එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ EMUI එක ගොඩක් හොඳට optimize කරලා තියෙන හින්දා ගොඩක් හොඳ user experience එකක් ඔයාලට මේ device එකෙන් ගන්න පුළුවන්. මොකද මෙන්න මේ EMUI 10 එක අපිට Huawei සමාගමේ බලා ගන්න හම්බුනේ ගොඩක් flagship devices වල විතරයි. ඉතින් කොහොම හරි එයාලා තීරණය කරලා තියෙනවා දැනට තියෙන mid range device වලටත් මෙන්න මේ අප්ඩේට් එක ඒ විදිහටම දෙන්න. මෙන්න මේ වගේ device එකක් ගන්නකොට අනිවාර්යයෙන්ම මේකේ තියෙන specification වගේම වැඩිම බලන දෙයක් තමයි battery එක. ඔව් මේක අපිට බලා ගන්න හම්බ වෙනවා milliampere 4200ක 40 watt quick charging support කරන battery එකක්. ඉතින් අර මම මුලින් සඳහන් කරා වගේ පැය භාගයක් ඇතුළත මේක 70ක් charge කරන්න පුළුවන්. හැබැයි ඉතුරු 30 නම් charge වෙන්න තව විනාඩි 20ක් විතර යනවා. ඉතින් ආසන්න වශයෙන් පැයකට ආසන්න කාලෙකින් මේක ඔයාලට 100%ක් charge කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට charge කරගත්තත් සාමාන්‍ය user කෙනෙක් නම් අනිවාර්යයෙන්ම සම්පූර්ණ දවසක්ම මේ device එක පාවිච්චි කරන්න පුළුවන් වගේම ඔයා ටිකක් heavy gaming පැත්තටම ගොඩක් focus කරන කෙනෙක්ට නම් පැය 8කට ආසන්න කාලයක් ඔයාලට මෙන්න මේ තනි charge එකෙන් මෙන්න මේ device එක පාවිච්චි කරන්න පුළුවන්. කොහොම නමුත් මේකේ අපිට official විදියට Google බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාලට Google Play Store එක මෙන්න මේ Nova 7i එකේ බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද ඔයාලා දන්නේ නැති Huawei සමාගමේ මේ වෙනකොට එයාලගේ තියෙන 8.1 කියන ඉකෝසිස්ටම් එකට තමයි එයාලා වැඩ කරන්නේ. මොකද මෙන්න මේ 8.1 කැටගරිය අපිට බලා ගන්න හම්බ වෙනවා ස්මාර්ට්ෆෝන්, ස්මාර්ට් වොච්, ඒ වගේම Bluetooth speakers, ඒ වගේම noise cancellation mic සහ මේ වෙනකොට ලංකාවේ මිලදී ගන්න පුළුවන් Huawei laptops පවා මෙන්න මේ හැම දෙයක්ම එකට වැඩ කරන්න තමයි මෙයාලගේ මේ ඉකෝසිස්ටම් එක හදන්නේ. ඉතින් ඒකින්ද අපිට මේක බලා ගන්න හම්බෙන්නේ Huawei App Gallery කියන එක. විශේෂයෙන්ම අපිට box එකේ පවා සඳහන් වෙනවා Explore in App Gallery කියලා. ඉතින් මේ වෙනකොට ලංකාවේ තියෙන බොහොමයක් ඇප්ලිකේෂන් අපිට මෙන්න මේ App Gallery කරහා බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම හෙලකුරු, ඉක්මන්, දරස් වගේ අති විශාල සිංහල ඇප් ප්‍රමාණයක් අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙන වගේම අපිට Play Store එකේ පාවිච්චි කරපු හැම ගේම් එකක්ම වගේ මෙන්න මේ App Gallery එකෙත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් කොහොම හරි මෙන්න මේ Nova 7i එකේ මිල නම් official අපිට කලින් සඳහන් වෙලා තිබ්බේ රුපියල් 49999කට. හැබැයි මේ වෙනකොට ලෝකෙ උද්ගත වෙලා තියෙන තත්ත්වයක් එක්ක දැනට මේකේ official price එක වෙන්නේ රුපියල් 55000ක්.
ඉතින් රුපියල් 55000කට මෙන්න මේ Nova 7i එක වටිනවද? මගේ නම් අදහස මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් සහ මේකේ තියෙන ඩිසයින් එක වගේම කැමරා සෙටප් එකක් එක්ක රුපියල් 55000ට ගන්න පුළුවන් හොඳම ඩිවයිස් එකක් තමයි මෙන්න මේ Nova 7i කියන්නේ. ඇත්තටම මේකට ඔයාලා තියෙන ලොකුම ප්‍රශ්නේ Play Store එක නැතිකම නම් ඒකත් දාගන්න විවිධ ක්‍රම තියෙනවා. ඔයාලට පුළුවන් අන්තර්ජාලය හොයලා ඒ ක්‍රම ගැන දැනගන්න වගේම ඒවත් පාවිච්චි කරලා බලන්න. ඉතින් මෙන්න මේ Nova 7i කියන ඩිවයිස් එක ගැන ඇත්තටම ඔයාගේ අදහස මොකක්ද? අනිවාර්යෙන්ම පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක සඳහන් කරන්න බැරි වෙච්ච ඔයාලට දැනගන්න ඕන දේවල් ගැනත් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන්ම රිප්ලයි කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාර්ට් නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මාව social media follow කරන්න මම පල්ලෙහා links දාලා දෙනවා. මගේ නම නලින්ද SL ෆොටෝ වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ